රයිට් 2000 ත්‍රිකෝණමිතිය ගාන තියෙන ළමයි 8 වෙනි ගාන බලන්න එකේ පළවෙනිටම අපිට කියලා තියෙනවා n නිකිලයක් කියලා n නිකිලයක් හා θ සමානයි n5 හෝ 2 n5 අසමානයි 90 සඳහා මෙන්න මේක බව පෙන්වන්න තියෙන්නේ සර්ව සාමයක් ඔක්කො කරන්න තියෙන්නේ කොහොමද එතකොට මේක කරන්නේ මේක කරන්න කලින් පොඩි අවතර දැනුමක් බලමු ඇයි මේ කන්ඩිෂන් ටිකක් මෙහෙම දීලා තියෙන්නේ කියලා පළවෙනි කාරණාව තමයි ළමයි වලට ඔය වගේ කන්ඩිෂන් එකක් දෙන්නේ මෙන්න මේ හේතුව මත අපි ඒක අමතර දැනුම් වශයෙන් දාගමු මේක ඇත්තටම මෙතෙන්ට වැදගත් වෙන්නේ නැහැ නමුත් ඒවා ඇයි එහෙම වෙන්නේ කියලා ඉගෙන ගන්න. එතකොට ඔයාලට වැඩේ හරි ලේසි මේ කන්ඩිෂන් දෙනකොට එක එක තත්ත්වයන් දෙනකොට ඇයි මේක දුන්නේ කියලා හිතා ගන්න පුළුවන්. ඒක අමතර දැනුම් වශයෙන් අපි දාගමු. පළවෙනි කාරණාව තමයි ඔයාලට යම් කිසි ප්‍රකාශයක් දෙනකොට ඒ කියන්නේ හරයක් සහිත ප්‍රකාශයක් දෙනකොට හරයක් බෙදීම සහිත ප්‍රකාශයක් දෙනකොට අනිවාර්යෙන් මේ හරය අසමානයි බිඳුවක් වෙන්න ඕනේ. උඩ තියෙනවා ලවය යට තියෙනවා හරය. මේ හරය අසමානයි බිඳුවක් විය යුතුයි. ඇයි? මොකද ඕක බිඳුවක් වුණොත් අපිට එන ප්‍රකාශය හැම වෙලේම ඉලක්කමක් යට බිඳුවක්. දැන් බිඳුව බෙදීම බිඳුවවොත් ඒක කොහොමද අර්ථයක් ගන්න බෑ. ඉලක්කමක් බෙදීම බිඳුව පිටියෙන්නේ. ඉලක්කමක් බෙදීම බිඳුව වගේ වුණොත් එහෙනම් මොකද වෙන්නේ? අනන්තයක් වෙනවා. අනන්තයක්. අනන්තයක් වුණොත් අනන්තයක් එක්ක අපි ගණන් කරනවා නේද? අනන්තයක් දැන් මේක උත්තරය අනන්තයක් වුණොත් එහෙම එතන ඔප්පු කිරීම සම්පූර්ණ මේ වරදින. ඉතින් මේ වෙන කතාවක් කියලා. ඒක නේ අනන්තය සමාන අනන්තයක් බව පෙන්වන එකක් නෙවෙන්නේ. ඒ හින්දා අර අනන්තය ගැන කතා කරන්නේ නැහැ. ඒ හින්දා අපි කියනවා හරේ බිඳුවක් වෙන්න බෑ කියලා. ඉතින් හරේ බිඳුවක් වෙන්න බෑ කියලා නිකන් ඔහෙ කියන්න බෑනේ. ඒ හින්දා තමයි යාළුවා අපිට කන්ඩිෂන් ටිකක් දීලා තියෙන්නේ. පොඩ්ඩක් ළමයි මේක නිකන් අර අමතර කාරණාවක් වගේ දැන් කිව්වට මේක අර ඇත්තටම තේරුම් ගන්න. ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. ඒ ඇත්තටම වැදගත්. මොකද ඇයි මේව දීලා තියෙන්නේ මේ? ඇයි මේව දීලා තියෙන්නේ කියලා ඔයාලා දැනගන්න ඕනේ. දැන් අපිට කියනවා n කියන්නේ නිකිලයක්. නිකල දන්නවල්ලා ළමයි ඍණ දෙක ඍණ එක බිඳුව ධන එක ධන දෙක ඒ විදිහේ ඉලක්කම් ටික. අපි මේකෙන් ධන ඉලක්කම් දෙක තුනක් ගැන විතරක් පොඩ්ඩක් බලමු. අපිට ඒක නිකන් අදහසක් ගන්න. ඇයි මේ මෙහෙම මෙහෙම කිව්වේ කියලා. දැන් අර ඉස්සෙල්ලා කිව්වා වගේ හරේ බිඳුවක් වෙන්න බෑනේ. මොකද හරේ බිඳුවක් වුණොත් අනන්තයක් වෙනවා. අනන්තයත් එක්ක අපි ගනුදෙනු කරන්නේ නැහැ. එහෙම වුණොත් අනන්තයක් වෙන්න බෑ. එහෙනම් මෙන්න මේ උත්තර දෙකේ මෙන්න මේ හරයන් දෙකක් තියෙනවනේ. මෙන්න මේ දෙක බිඳුවක් වෙන තීට කෝණ තමයි මෙන්න මේ තියෙන්නේ. ඒකයි ඒ කියන්නේ යාළ ඒවා අසමානයි කියලා. ඒවා අසමාන වුණාම මේ බිඳුවක් වෙන එක නතර වෙනවනේ. අන්න ඒකයි. අපි ඒක බලමු ඇත්තටම එහෙමද කියලා. මේක කරාට පස්සේ බලන්න තේරෙනවා. දැන් පළවෙනිටම අපිට කියන n නිකිලයක් ඒක උලක් නෑ. අපි කොහොමද දන්නව නිකිල කියන්නේ මොනවද කියලා. එතකොට දැන් t ට සමානයි කවුද? n5 සමානයි මෙසුන් අසමානයි. දැන් එතකොට අපි හිතමු හරි. n5 ට සමාන වුණොත් මොනවද? නිකිල කිව්වේ මොනවද ළමයි? නිකිල කිව්වේ බිංදුව 1 2 ඔය වගේ මේ පැත්තට වෙන්නේ එක ඒවන වැඩක් නැහැ. අපි ධන කෝණ ගැන විතරක් හිතමු බිංදුව ඉඳන්. එතකොට හිතන්නකෝ බිංදුවම n සමානයි බිංදුව වෙද්දි t ට කියන්නේ බිංදුවයි. 1 වෙද්දි 5. ආයි 2යි 5. 3යි 5 ඔය විදිහේ. t ට මේවට අසමානයි. ඇයි ළමයි මේවට අසමානයි කියලා දෙන්නේ? බලන්න. මෙන්න මේ උත්තරේ. මේ පෙන්වන්න තියෙන උත්තරේ. මෙන්න මේ right hand side එකේ යට sin θ එකක් ඉන්නවනේ. හිතලා බලන්නකෝ. sin θ වෙනකොට එන්නේ sin බිංදුව sin 5 sin 2යි 5 3යි 5 එනකොට මොකද වෙන්නේ? අවුට්පුට් එක කියන්නේ එයාගේ බිංදුවක් වෙනව නේද? එයාගේ බිංදුවක් වෙනවා ළමයි. ඇයි sin ප්‍රස්ථාරයක් කරගෙන බලන්න මේ sin ප්‍රස්ථාරයක් ඔය විදිහට ගත්තම මේ පැත්තක් තියෙනවා. මම තේරෙනවා මේ බිංදුව 5 2යි 5 3යි 5 ඔක්කොම ගේන ටික මොකද වෙන්නේ? බිංදුවක් වෙනවා. ඉතින් හිතලා බලන්න බලන්න මේක බිංදුවක් වුණොත් එහෙම යට බිංදුවයි. ඉතින් ඉලක්කමක් යට බිංදුවක් වෙන්නේ. ඉලක්කමක් යට බිංදුවක් වුණොත් අනන්ත එක් සෙට් වෙනවා. ඒ හින්දා වැඩේ කරන්න බෑනේ. ඒ හින්දා යාළුවා දෙනවා පළවෙනි කන්ඩිෂන් එක විදිහට θ සමාන n5 කියනවා. ඊට පස්සේ අපිට කියනවා 2n5 අසමානයි 90 සඳහා දැන් නම් ඔයාලට ඒක තේරෙනවා. ඒකෙන් කියන්නේ මොකද්ද? මෙන්න මේක හදිසියෙ 2n5 5 බෙදීම දෙකට සමාන වෙන අවස්ථාව විදිහට එනවනම් ඒ කෝණය අනිවාර්යයෙන් මොකද වෙන්නේ? මේක බිඳුවක් වෙනවා. ඒක බලමු. එතකොට එතන බලන්න අපි හිතමු 2n5 ඍණ 90. දැන් අපි හිතමු මෙතන එන්ට බිඳුව වෙනවා කියලා. බිඳුවවොත් කවුද වෙන්නේ? බිඳුවවොත් ඍණ 90. ඉස්සර කැල්ල බිඳුවෙන් එකවොත් එහෙම එකවොත් ළමයි දෙකයි දෙවරක් එකයි කොහොමද දෙකයි 2යි 5 ඍණ 5 බෙදීම දෙක 2යි 5 ඍණ 5 බෙදීම දෙකේ දෙ 2යි 5 කියන්නේ 300ට 360න් 90 ගියාම 270 ඒ කියන්නේ 3යි 5 බෙදීම දෙක ඔය විදිහට ඔය විදිහට තව හොයන්න පුළුවන් නමුත් අපි නිකන් දලා අදහසක් ගන්න ඉච්චර මේ සංකීර්ණ යන්න අවශ්‍ය නැහැ ළමයි මම ඔයාලට තේරුම් කරන්න ඇයි මේක මෙහෙම වුනේ කියලා ඒ වගේ දේවල් වලින් ඉගෙන ගන්න එතකොට හිතන්න අපි නිකන් එක අගයක් ගන්නවා කැමතියකින් ඕ මම ගන්නම් මේ ඍණානුව කියන එක ඔයාලට ලේසින් ඍණානුව ගමු. හිතලා බලන්න මෙන්න මේ ප්‍රකාශය. left hand side එකේ යට කැලලට θ වෙනුවට හරිද? දැන් මෙයාලා මේ කියන්නේ මේක අසමානයි කියලා. මේක
දීලා තිබ්බ කන්ඩිෂන් එක මොකක්ද? 2යි n5 අසමානයි 90. ඕ 2යි n5 අසමානයි 90 නේද? 2යි n5 අසමානයි 90 කියද්දී n එකක් වුණොත් අ, ළමයි මෙතන පොඩි printing mistake එකක් කරලා තියෙනවා. මෙන්න මෙතන මේක එන්න ඕනේ මේ 2යි n5 ඍණ කියලා. 2යි n5 ඍණ 5 බෙදීම 2 කියන්නේ θ අසමානයි n5 හෝ 2යි n5 ඍණ 5 බෙදීම 2 වෙන්න ඕනේ. ඒක තමයි මේ ගත්තොත් θ තමයි θ අසමානයි 2යි n5 ඍණ 5 බෙදීම 2. ඍණ 5 බෙදීම 2 වෙන විදිහට තමයි දීලා තින්නේ. එතකොට t ට එන්න පුළුවන් ගෑන මොනවද? අපි එන්ට බිඳුව දැම්මු ඍණානුව 1 දැම්මම 270 ඒ විදිහට තව ගෑන් තියෙනවා. ඉතින් අපි හිතමු දැන් ඍණානුව කියලා ගත්ත ගෙමු. දැන් ඍණානුව වෙනවා t හදිස්සිය. t ඍණානුවක් වුණොත් හිතලා බලන්න මෙන්න මේ left hand side එකේ තියෙන යට කොටසේ ඍණානුව දාලා බලන්න. එක ඍණ cos ඍණානුව ධන sin ඍණානුව නේද එන්නේ. ඉතින් මේක වැටුනොත් මොකක්ද වෙන්නේ කියලා බලන්න බලමු. cos ඍණානුව කීයද? cos ඍණානුව cos ඍණට කෝණයක් කියන්නේ cos ධන කෝණයට සමානයි. ඒ කියන්නේ cos ඍණ θ cos ධන θ සමානයිනේ. ඒ හින්දා cos ඍණානුව කිව්වත් එකයි cos ධන අනුව කිව්වත් එකයි. ඒ හින්දා කීයක් වෙනවද? බිඳුවක් වෙනවා. මෙතනින් එන්නේ කවුද? sin ඍණානුව. sin ඍණානුව කියන්නේ sin වල ඍණානුව ඍණ අපි මොනව කරනවද? ඍණ ඉස්සරහට එනවා කියලා අපි හිතනවා. ඒ ඍණ අයින් වෙනවා. ඍණ කෝණය අයින් වෙලා ඍණ sin 90 විදිහට ලියනවා. ඍණ sin 90 ලියවුනොත් එහෙම sin 90 කීයද? 1යි. එතනින් එන්නතර කීයද? ඍණ 1යි. ඒ ඍණ එකට ධන එක මොකද වෙන්නේ? කැපෙනවා. කැපිලිලා කීයද එන්නේ? බිඳුවක්. බිඳුවක් આવත් එහෙම වැඩි කේස්නේ. අනන්තයක් සෙට් වෙනවානේ. අන්න ඒ හින්දා එයාලා ඒකයි අපිට දීලා තියෙන්නේ 2යි n5 ඍණ 5 බෙදීම දෙකට t අනිවාර්යෙන් අසමාන වෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් ඔන්න කන්ඩිෂන් දෙකේ තේරුම වල දැන් තේරෙනවා ඇයි ඒක දුන්නේ කියලා. එහෙනම් අපි බලමු මේකේ තියෙන ඔප්පු කිරීම. සරල සාමයක් තියෙන්නේ මේකෙන් මේක බවපෙන්න. බලන්න කැමති කෙනෙක් ගන්න පුළුවන් ළමයි මම නම් බැලුවම තේරෙනවා left එකෙන් right එකට යන එක ටික ලේසි මොකද right එකෙන් ඉන්න අවශ්‍ය නැහැ මේ පද ගාන වැඩියෙන් තියෙන left එකේනේ. හරි අපි එහෙනම් මේ පැත්තෙන් පටන් ගන්න කරගෙන යමු. අපිට දීලා තියෙන එක දන cos දන sin යට කරන cos දන sin. දැන් ළමයි මේ වගේ දුන්නොත් අපි බලන්න ඕනේ දැන් මේ මොකද කරන්නේ නේද? කෝණ වලට අවධානයක් දෙන්න සූත්‍ර එහෙම දෙකයි ඒ සූත්‍ර තුනයි ඒ සූත්‍ර තියෙනවා සමහරලාට. මෙතන නම් එහෙම මොකුත් නැහැ. ටීට කෝණ ටික ටීට කෝණම තමයි වෙලා තියෙන්නේ. එහෙනම් එහෙම සූත්‍ර නැහැ. සාමාන්‍යනේ සබ්ට සාමයක් තියෙනවා. හැබැයි හරි පොයින්ට් එක අල්ලගන්න නැතුව කරන්න බෑ කියලා හොඳටම තේරෙනවා. ඒකෙන්ලා මෙතන මේ පද තුනක් නේ. උඩත් පද තුනක් යටත් පද තුනක් left hand side එකේ. මොකද කරන්නේ? කොහොමද අපි මේක කරන්නේ? එතකොට තමයි ඔයාලා හිතන්නේ මෙහෙම එක තැනක් හරියට අල්ලගන්න. ඒ කියන්නේ ඒ පදවලින් එක පදයක් හදාගන්න try කරන්න. එතකොට අනිත් ටික ඔක්කොම හැදෙනවා. ඒ කිව්වේ දැන් මේක දිහා බැලුවම ඔයාලට හිතෙන්නේ කවුරු හදාගන්න කියලා ලේසිද? මට හිතෙනවා යටින් sin θ එක හදාගන්න try එකක් දෙන එක තමයි හොඳමද. මොකද sin θ එකනේ තනි පදයක් නේ. ආයෙත් මට ඕනේ එහෙනම් යට කොටස sin කරගන්න කියලා මම හිතනවා. යට sin කරගන්න හිතුවම දැන් බෑනේ මේ පද තුනක් තියලා මොකද එහෙනම් පද තුන අයින් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් හරයක් අයින් කරනවා නම් ඔතන සූත්‍රයක් දාන්න බැහැනලම මොකද සූත්‍රයක් ඔතන බැක්කම් පේන්නේ නැහැනේ. අපි සූත්‍ර වලින් කිසිම දෙයක් උතන නැහැ. ඒ හින්දා මොකද කරන්න තියෙන්නේ? සාමාන්‍යයෙන් අපි යට කොටසක් අයින් කරගත්ත ප්‍රතිපදයෙන් හිටි කරලා බලන්න මෙතන ප්‍රතිපදයක් පේනවද කියලා. ප්‍රතිපදයක් පේනවද? ප්‍රතිපදයක් පේනව නේද? ඔයාලට ප්‍රතිපදයක් පේන්න ඕනේ. ඒ තමයි පද තුනක් තිබ්බට අපි දන්නවා මේ පද තුන ඇතුලේ පද දෙකක් අපිට හදාගන්න පුළුවන් වරහණක් දාලා. අපි ඕනම වෙලාවක එහෙමනේ කරන්නේ. පද තුනක් ප්‍රසාරණය කරන්න තිබ්බත් තුනෙන් අපි ජෝඩුවක් විදිහට හදාගන්නවා දෙන්නෙක් එකට සලකලා. ඒ විදිහේ A දන B දන C වල වර්ගයේ තිබ්බොත් අපි A දන B ට වරහණක් දාලා කියනවා A දන B වරහන් දන C වල වර්ගය. හරි ඒ විදිහට මේක දැක්කම හරියට මෙතන තියෙනවා පද දෙකක් කොහොමද ලස්සනට මේක වෙන්නේ. ඇත්තටම යට තමයි මුලින් හදාගන්න ඕනේ. එක දන sin θ මෙහෙම ඍණ cos θ විදිහට හදාගත්තම බලන්න උඩත් ඒ විදිහට මේ පද දෙක තියෙනවනේ එක දන sin θ ධන cos θ මේක නිකන් හරියට නිකන් දැන් අපි යට ප්‍රතිපදයෙන් වැඩි කරන්නේ නැහැ. එතකොට උඩ තියෙන්නේ ඒක අනිත් පැත්තම තමයි. ඒ කියන්නේ නිකන් හරියට a ඍණ b නම් යට තියෙන්නේ a ධන b වලින් වැඩි කරන්න ඕනේ. වැඩි කරන්න ඕනේ. එතකොට උඩ තියෙන්නේ a ධන b වගේ තේරෙනවද? එතකොට
අපි කරන්නේ යටපදේ අයින් කරගන්න ප්‍රතිපදයෙන් වැඩි කරන. ඉතින් ඔන්න පද දෙක ඔය විදිහට අපි හිතුව හින්දා මෙයාගේ ප්‍රතිපදයේ විදිහට අපිට සෙට් වෙන්නේ උඩ ඉන්න කෙනාම තමයි කවුද? එක ධන sin θ ධන cos θ. රයිට් ඔය විදිහට තමයි ළමයි සෙට් වෙන්නේ. එතකොට මේක වැඩි කරගන්න තියෙන්නේ. වැඩි කරගත්තී ප්‍රවේශමෙන් කරගන්න. එතකොට උඩින් එන්නේ මොකද්ද? ඒකට ඕනනම් ඔයාලා වරහක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් පටල ගන්න තෝ කරන එකයි වැදගත් වෙන්නේ. එතකොට යට තියෙන්නේ නම් දෙන්නගේ ප්‍රතිපදයක්. එතකොට මැද්දේ පද දෙක වැඩක් නැහැනේ. මොකද පළමු පද දෙකේ වර්ගය අවසාන පදේ පදේ දෙකේ වර්ගය තමයි වැදගත් වෙන්නේ. ඒතර එක ධන sin θ එක ධන sin θ වැඩි කරාම ඉන්නේ. එක ධන sin θ ගේ පූර්ණ වර්ගය. පිටිපස්සේ පද දෙකෙන් ඍණ cos වර්ග θ. ඍණ cos වර්ග θ. උඩ තියෙන්නේ මොකද්ද? උඩ තියෙන්නේ පූර්ණ වර්ගයන්නේ එකාගෙද. එක ධන sin θ ධන cos θ ගේ පූර්ණ වර්ගය. ඉතින් මේ විදිහට ඉඳලා කෙලිම වර්ග කරන්න ළමයි. අය අමුතුවෙන් මේව කරන්න යන්න එපා. එක ධන sin θ ගේ වර්ගයක් සෙට් වෙන්න ඕනේ. පළමු පදේ වර්ගය ධන හින්දා ධන දෙවාරයක් දෙන්නයි ගුණිතය විදිහට ගත්තේ මම cos ඉස්සරහින් ලියන්නම් 2 cos θ එක ධන sin θ ධන පිටිපස්සේ පදේ වර්ගය විදිහට එන්නේ cos වර්ග θ. රයිට්. ඉතින් ඔන්න ඔක කොහොම එනවා. ඊට පස්සේ මොකද දැන් කරන්නේ? දැන් ඔයාලට ඉස්සෙල්ලා කිව්වා කියලා මම එක ටාගට් එකක් තියාගන්න ඕනේ. දැන් මගේ ටාගට් එක යට සයින් කෙනෙක් හදාගන්න එක. හරි. යට සයින් කෙනෙක් හදාගන්න බැලුව මට ආවේ කිසිම සම්බන්ධයක් නැහැ. එක දැන සයින් වල වර්ගයක් වෙන කොස් වර්ගයක්. මට ඕනේ සයින් පදයක් හදාගන්න. හරි. එහෙනම් සයින් පදයක් හදාගන්න විදියක් තියෙනවා. මට පුළුවන් මට ඔය එකයි සයින් කියන කෑල්ලේ එක අහුලක් නැහැ සයින් කෑල්ලක් තියෙනවනේ. මේ කොස් කෑල්ල නම් අවුල්. එහෙනම් කොස් කෑල්ල අයින් කරගන්න ඕනේ. ඒක සයින් කරගන්න ඕනේ. සරලව අයින් කරගන්න විදියක් නැහැ. ඒක සයින් කරගන්න ඕනේ. සයින් කරගන්න පුළුවන්ද? ඔව් පුළුවන්. කොස් තනියෙන් තිබ්බොත් නම් අයින් කරගන්න බෑ. හැබැයි කොස් වර්ග තිබ්බොත් අපිට කියන්න පුළුවන් කවුද? එක ඍණ සයින් වර්ග කියන්නේ. එක ඍණ සයින් වර්ග කියලා කියන්න පුළුවන්. එතකොට මේක එක දන් සයින් θ වර්ග ඍණ කොස් වර්ග කියන්නේ එක ඍණ සයින් වර්ග කියලා කියන්න පුළුවන්. එතකොට උඩ මොකද කරන්නේ? උඩේ කොහොම තියාගන්න පුළුවන්? කොහොම තියාගෙන යම් ක්‍රමයක් තියෙන මේ කොස් වර්ග වලට දාලා කරන්න. එහෙම නැත්නම් මේ අපිට කරන්න පුළුවන් දෙයක් තමයි. ඉතින් මේක ප්‍රසාරණය කරමු වෙන කරමු දෙයක් නෑ. මේ එහෙම කරත් ගැටලුවක් නෑ. ප්‍රසාරණය කරමු. එක ධන දෙකයි sin θ ධන sin වර්ග θ. මේක මේක ඕන නම් සුළු කරන්නත් පුළුවන් නැත්නම් ඔහොම තියාගන්නත් පුළුවන්. ඒක ළමයි ඔයාලා කැමත්ත. දෙකයි cos θ වැඩි කරත් එකයි නැත්ත් එකයි. මම පොඩ්ඩක් ඒක එහෙම තියාගන්න. මොකද cos කින් වැඩි කරා කියන කිසිම තේරුමක් එන්නේ නැහැ. මොකද sin තමයි දැන් මෙතන තියෙන්නේ. බැලු බැලම නම් පේනවනේ. cos කින් වැඩි කරා කියලා පිටතර තේරුමක් වෙන දෙයක් නෙමෙයි. ඉතින් අපි දෙකයි cos θ එතන sin θ මෙහෙම තියාගමු. cos වර්ගයක් පිටිපස්සේ ඉන්නවනේ. දැක්ක ගමන් මොකද දෙන්නේ? cos වර්ගයක් තිබ්බ ගමන් නිකන් එකරින් sin වර්ග දැම්මම නම් හරි වගේ. ඒතර මේ දින sin වර්ගයට කපලා දාන්න පුළුවන් වගේ තේරෙනවා. අන්න එහෙම දෙයක් තියෙනවා. එහෙනම් අපි ඒක ලියමු එකරින් sin වර්ග කියලා. එහෙම වුණ ගමන් ධන sin වර්ග වෙන sin වර්ග කරනවා. හරි. කැපිලි ඉවරලා උඩින් එනවා 1 1 2ක් කියලා. ධන 2යි sin θ. ධන 2යි cos θ. එක ධන sin θ. මේක දැක්ක ගමන් තේරෙනවා. එහෙනම් ඒ වගේම යට කෑල්ල සුළු කරලා පස්සේ ඔයාලට දෙනවා අර වරහණෙන් ඍණ එකක් එනවා. ඒ ඍණ එකට දාන එක මොකද වෙන්නේ? කැපෙනවා. කැපිලි ඉවරලා මොකද වෙන්නේ? රයිට්. යට ආහෝ යට මේ වර්ධනවම යට තියෙන පූර්ණ වර්ගයක් නේද? එක දන sin θ ගේ පූර්ණ වර්ගයක්. ඒකට ඒක ප්‍රසාරණය කරන්න බෑ. අපි ඒක මෙතෙන් දෙද්දි ප්‍රසාරණය කරනවා නම් හරි. මෙතන මට මේක ලියවමුතු පුළුවන්. මේක ප්‍රසාරණය කරන්න. එක දන sin θ ගේ පූර්ණ වර්ගය ප්‍රසාරණය කරොත් කොහොමද වෙන්නේ? 1 ධන 2යි sin θ ධන පිටිපස්සේ පදේ වර්ගය sin වර්ග θ. හරි ඕකාව ඉතින් දැන් ඕක අර cos වර්ගය කරගෙන sin වර්ග කියලා දැම්ම මේක ඉස්සරහ තිබ්බේ ඍණ. එතකොට ඒකෙන් ගුණ කරාම මොකද වෙන්නේ? ඍණ එකක් සෙට් වෙනවා. එතකොට ඍණ එකට දාන එක කැපිලා යනවා. කැපිලා ගියම මොකද වෙන්නේ? 2යි sin θ කොහොමත් එහෙම තිබ්බා. අතනින් ඍණයි ධන sin වර්ගයක් සෙට් වෙලා ඒ sin වර්ග θ ධන sin වර්ග θ කරවනවා. 2යි sin වර්ග θ. ඔන්න ඔහොම එකක් එන්නේ. දැන් මගේ ටාගට් එක යට sin කෙනෙක් හදාගන්න. දැන් ඉතින් මට යට sin θ කෙනෙක් හදාගන්න පුළුවන් කොහොමද? දෙකක් පොදුයි කියන්නේ ඕනනම් දෙක කපලම දාන්න බැලුවම තේරෙනවා. මේක උඩත් හැම පදයකම දෙකක් තියෙනවා යටත් දෙකක් තියෙනවා. ඒතර දෙකෙන් හැම පදයකම බෙදලාම ඔක්කොම දෙකේ පද ටික කැපිලා යනවා. එතකොට යටින් ඉතුරු වෙන්නේ sin θ දෙන sin වර්ග θ. ඒ කියන්නේ sin θ කියලා ගත්තම sin θ එක දන sin වර්ග θ. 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 sin වර්ග
සයින් ටීටා කියලා සෙට් එකක්. සයින් වරහන් එක දන සයින්. උඩින් මොකද කරන්නේ? දෙකේ සෙට් එක කැපිලා ගියා. හරි. උඩින් දැක්කම මොකද වෙන්නේ? එන්න ළමයි දෙකේ සෙට් එක කැපිලා ගියාම ඔයාලට ලස්සනට වැඩි පේන්නේ. එක දන සයින් ටීටා කොස් ටීටා එක දන සයින් ටීටා. ඕක දැක්කම තේරෙනවද මේ එක දන සයින් ටීටා එක දන සයින් ටීටා අන්න පුළුවන්. සාධක හදන්න පුළුවන්. එක දන සයින් ටීටා ගාවට තමයි එකතුවක් තියෙන තැන වරහණක් දැම්මම වැරද්දක් නැහැ නේද? අන්න ඕක දැම්ම ගමන් අපිට පේන මොකද්ද? සාධකයක් තියෙනවා. එක දන සයින් ටීටා එක ඔය පද්දකින් මෙහෙලට ගත්තොත් එහෙම අපිට සිට වෙන එක දන කොස් ටීටා. අන්න එක දන සයින් ටීටා වතාවක් එක දන කොස් ටීටා යට සයින් ටීටා එක ධන සයින් තීටා. එක ධන සයින් තීටාට එක ධන සයින් තීටා කැපෙනවා ළමයි. හ්ම්. එක ධන සයින් තීටා එක ධන සයින් තීටා කැපෙනවා. ළමයි ඕගෙත් එහෙම තර්ක තියෙන. ඒ කියන්නේ කප් එහෙම කැපිලා යනවා. ඒ කියන්නේ ඒවා කැපෙන. ඒ කියන්නේ කපන්න පුළුවන් වෙන්නේ ඔය පද බිඳුවක් වෙන්නේ නැහැ කවදාකවත්. එන බිඳුවක් වුණොත් කපන්න බෑ ළමයි. මේවා බිඳුවක් වෙන්නේ නැහැ. මේවා අනිවාර්යෙන් අසමානයි බිඳුව. ඒ විදිහට තමයි අර තර්ක ටික දුන්නේ. ඔයාලට දැන් තේරෙනවා. ඒවා ඇයි එහෙම වෙන්නේ, කැපෙන්නේ කොහොමද? මොකද ත්‍රිකෝණමිතියේදී පද එහෙම කපන්න බෑ ළමයි. මොකද අපි ගනුදෙනු කරන්නේ විචල්‍යයක් එක්ක. ඔන්න නියත පදයකට නියත පදයක් කපන්න බය වෙන්න එපා. ඒ කියන්නේ ඒ කියන්නේ නියතයක් නම් ඒ මේ පැත්තේ ඉන්නවා මේ පැත්තේ ඉන්නවා කපලා දාන්න ප්‍රශ්නේ නැහැ. හැබැයි විචල්‍යයක් කියන්නේ අපි දන්නේ එයාගේ උත්තර මොනවද කියලා. එතකොට එයාගේ උත්තර මොනවද කියලා දන්නේ නැතුව එයාව කපන්න බෑ. හේතුව බිඳුවක් එනවා නම් බිඳුවට බිඳුව කපන්න බෑ ළමයි. එහෙම දෙයක් තියෙනවා. හිතන්න පස්සරක් බිඳුවත් බිඳුව. එක්වරක් බිඳුවත් බිඳුව. මම එහෙම කියලා ලියන එක හරියට පුළුවන් පස්සර බිඳුව සමාන බිඳුව එක්වරක් බිඳුව බිඳුව. එක්වරක් බිඳුවට බිඳුව කියපොත් මොකද? පහ සමාන එක කියනවා. එහෙම වෙන්න පුළුවන්. බෑ එහෙම වෙන්න බෑ. අන්න එහෙම දෙයක් තියෙනවා. අන්න ඒක හරියට තේරුම් ගන්න. ඒ ඉන්න මේ දෙන තර්ක වලින් අපිට කියවෙන්නේ ඒක. ඒක ඔයාලා නිකන් ඔහේ කපනවා. ඒකෙන් තමයි ළමයි සාමාන්‍යයෙන් අපි ගණන් හදාගෙන යනකොට මේක පේපර් එක ගණන් හදාගෙන යනකොට එහෙම කැපලා දානවා. මොකද ඔයගෙ තියෙන ඇත්ත කතන්දරේ ඕක ඕක පිටිපස්ස තියෙන. ඒක දන සයින් ඩේටා කැපිලා යනවා හේතුව ඒක නියතයක්. බිඳුව වෙන්නේ නැහැ සරල කිව්වොත් නියතයක් කියන්නේ බිඳුව වෙන්නේ නැහැ. බිඳුව උනොත් කේස් එක බිඳුවක් වෙන්නේ නැහැ. මොකද අපි ඉගෙන ගන්න සයින් තීටා සයින් තීටා මොකක්ද වෙනවා. මෙතන මේ ඔව්. දැන් මෙතන මේ ඇත්තට මෙතන උඩ කන්ඩිෂන් එකෙන් නෙමෙයි එන්නේ. මෙන්න මේ යට කන්ඩිෂන් එකේ ඍණානුමක වගේ අගයන් එන්න බෑ කිව්වනේ. හිතන්නකෝ ඍණානුමක වගේ આવුත් එහෙම මෙතනින් එක දන සයින් ඩේටා වල සයින් ඍණානුම සෙට් වෙනවනේ. සයින් ඍණානුම આવුත් කීයද ඒක? සයින් ඍණානුම කියන්නේ ඍණ එකක් නේද ළමයි. ඒතකොට ධන එක ඍණ එක කියලා කියපෙනවා. බිඳුවක් වෙනවා. නමුත් එයාලා කියනනේ මේ වගේ අගයන් පවතින්න බෑ කියලා. ඒකින්ද මොකද වෙන්නේ? අපිට ඒකට එක් කපන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ ළමයි ඉතින් අර අපි නිකන් ඔහේ කපලා දැම්මට ඒක පිටිපස්සේ එන කතන්දරයක් තියෙනවා නිකන් අර ඒවත් ඉගෙන ගන්න ඕනේ හොඳ රිසල්ට් එකකට යනකොට අනිවාර්යෙන් ඒ හැම දෙයක්ම තේරුමක් ඇතුව හදන්න ඕනේ. તો ඔහේ යන්න එපා. ඒක තේරුමක් නැහැ. එතකොට අපිට ඔන්න සූත්‍රය එනවා එක දන cos θ යට sin θ කියලා හරි ඕක තමයි පෙන්වන්න තිබ්බේ. right hand side කියලා ලියලා ගානේ පළවෙනි කොටස අවසන් කරන්න පුළුවන්. ඊට පස්සේ ආ කොටස නේද මම AB කියලා දැන් AB එකෙන් තාලක් නෑ. ආ කොටස ඊට පස්සේ ආ කොටස කියන්නේ මොකද්ද අපිට කියලා තියෙන්නේ ප්‍රස්තාරයක් අඳින්න නේද? මේක නම් මේ පේපරේ AB කියලා තියෙනවා. කැටලොග් එක. බලන්න සියලු තාත්වික x අගයන් සඳහා කියන්නේ x කියන්නේ මොකද්ද? x කියන්නේ තාත්වික සංඛ්‍යාවක්. ඍණානන්තයේ සිට ධනානන්තය දක්වා වූ ඕනෑම ඉලක්කම් සඳහා 8යි cos 6x sin 6x සමානයි ඔක බව පෙන්වන්නේ. බොහොම සරල දෙයක් ළමයි. ඕනෙම කෙනෙක් ඕක ඉගෙනගෙන තියෙනවා අනිවාර්යෙන්. පොතන දින ඒ ට්‍රික් එක මොකක්ද කියලා. ඒ ගණේ ධන b ගණයේ ප්‍රසාරණය කියන්නේ ධන b වතාවක් a වර්ග ධන මේ ඍණයේ b ධන b වර්ග කියන ඒ සූත්‍රය තමයි තියෙන්නේ. ඔය හය ලියා ගන්න ඕනේ වර්ගයේ ගණයක් කියලා. ඒ විදිහට අපි එක් කරමුටක් ගාලා බව පෙන්වන එක මම හිතන ගැටලුවක් නැහැ කියලා ළමයි ඔයාලට. ඒක මොකද ඔයාලා ඉගෙන ගන්න ඕනම තැනක හරියට ත්‍රිකෝණමිතිය කරා නම් අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේ. බලන්න. ඉතින් මේක අපිට කරන්න පුළුවන් අර කිව්වා වගේ වර්ගයේ ගණයක් විදිහට මුලින් ලියා ගන්න නැත්නම් මොන සූත්‍ර දාන්නවත් පේන්නේ නැහනේ. cos වර්ගයේ ගණයක් sin වර්ගයේ ගණයක් කියලා ලියා තමන්න a ගණය ධන b ගණය වගේ. ළමයි a ගණය ධන b ගණය ලියන්න පුළුවන් කොහොමද? a ධන b. දැන් a කියන්නේ මේක වගේ b කියන්නේ sin වර්ගය. ඒතර a ධන b වතාවක් a වර්ග. a වර්ග කියන්නේ අර හතරයි. ඍණ ab. මෙතන ධනවනවා මෙතන ඍණ හැම වෙලේම මාරු වෙනවා. ඍණ AB ඍණ AB කියද්දි කවුද cos වර්ග sin වර්ග මම ඔබ sin වර්ග cos වර්ග කියලා ලියන්නම් මේ ලස්සනයි කියලා හිතුණා ඒ හින්දා එහෙම ලිව්වා
ධන පිටිපස්සේ පදේ වර්ගය. පිටිපස්සේ පදේ වර්ගය sorry. සයින් වර්ග නැති ඉන්නතර සයින් වර්ග වර්ග වෙනවා. ඒතර සයින් හතරක් එනවා. ඔන්න ඔතන ළමයි උතනත් අපි ඔළුවේ තියන් ඉන්න තව දෙයක් තියෙනවා. ඒ තමයි A වර්ග ධන B වර්ග. තමයි A වර්ග ධන B වර්ග ලියන්න පුළුවන් කොහොමද? ඒ දන්නේ නැති ළමයෙක් ඉන්නවනම් ඒ වන්වානේ මේව දාගන්න. A ගණේ ධන B ගණේ කියලා කියන්නේ A ධන B A වර්ග ඍණ AB ධන B වර්ග A ගණේ ඍණ AB කියන්නේ A ඍණ B වතාවක් A වර්ග ධන AB ධන B වර්ග. ඊට පස්සේ A වර්ග ධන B වර්ග ආකාරයේ සූත්‍රයක් આવොත් ඕකට අපි දාන ට්‍රික් එක තමයි මොකද්ද? A ධන B ගේ පූර්ණ වර්ගය ඍණ 2යි AB ඔන්න ඔක හොඳට ඔළුවේ තියෙන්න ඕනේ. ඔය තියෙන්නේ මේ පූර්ණ වර්ගයක ප්‍රසාරණය කියන්නේ A ධන B වල වර්ගය කියන්නේ A වර්ග ධන 2යි AB ධන B වර්ගනේ. ඒකේ A ධන 2යි AB එහා පැත්තට ගත්තම මෙන්න මේ සූත්‍රය අපිට ගන්න පුළුවන්. මහලු කමාරුදයක් නෙමෙයි. අර ඒ වගේ ඒ සූත්‍රය තමයි මෙන්න මේ cos 4 ධන sin 4 වගේක් ආවම පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි ඒක ලියා ගන්නවා වර්ගයේ වර්ගයක් වශයෙන්. ලියාගෙන අපි ඒකට ලියනවා A වර්ග ධන B වර්ග විදිහට හිතලා. බලන්න. එතකොට දැන් මෙතන පළවෙනිම sin වර්ග ධන cos වර්ගයක් ඇවිල්ලානේ. එතන කීයද? 1යි. ආය වැඩක් නෑ. මෙතන අපි ලියමු cos 4 sin 4 කියන කට්ටිය වර්ගයේ වර්ගයක් වශයෙන්. cos වර්ගවල වර්ග sin වර්ගවල වර්ගයේ වර්ගයක් වශයෙන් ලියමු. sin වර්ග cos වර්ග හැමෝම තියෙනවා. එහෙනම් මේක මොකද කරන්නේ? මේක නිකන් a වර්ග ධන b වර්ග වගේ නම් මට ලියන්න පුළුවන්. a වර්ග ධන b වර්ග කියන්නේ a ධන b ගේ පූර්ණ වර්ගය ඍණ 2යි ab. ඔන්න දැන් හිතෙන් ගන්න ඕනේ. ඍණ 2යි ab කියලා කියන ළමයි ඍණ 2යි a කියලා කියන්නේ නිකන් cos වර්ග sin වර්ග කියන ඍණ 2යි sin වර්ග cos වර්ග වගේ. ඒතකොට ඍණ 2යි sin වර්ග cos වර්ගයක් මෙතනින් ලිය වෙනකොට තව ඍණ sin වර්ග cos වර්ගයක් මෙතන තියෙනවා. එතකොට a න ඍණ 2යි මේ ඍණ 1 ඔක්කොම ඍණ 3යි sin වර්ග cos වර්ග කියලා ලියන්න පුළුවන්. අන්න පේනවද ළමයි මෙතනින් sin වර්ග and cos වර්ග කියලා එකත් ආයි එකක් වෙලා එකේ වර්ගයේ එක කියලා එනවා. ඊට පස්සේ තමයි ඔයාලා ත්‍රිකෝණමිතිය කරද්දී ඉගෙන ගන්නවා sin cos ගුණිතයක් දැක්ක ගමන් මතක තියාගන්න ඕනේ කවුද? sin 2යි ඊට බෙදීම 2. sin cos ඒ කියන්නේ කෝණය සමාන වෙන අවස්ථාවක sin a වාරයක් cos a වගේ කෙනෙක් වෙනවනම් අනිවාර්යෙන්ම මතක තියාගන්න යා කවුද? sin 2යි a බෙදීම 2. sin 2යි a බෙදීම 2. ඒ විදිහට ඔළුවේ තියෙන්න ඕනේ. එතකොට මෙතන අපිට ලියන්න පුළුවන් වර්ගයේ එළියට අරගන්න ඕනනම් එකපාරින් දැම්මත් ගැටලුවක් නැහැ. ප්‍රශ්නයක් නෑ ළමයි අපි වර්ගයේ එළියට අපි ඉගෙන කරමු. මොහොම වර්ගයේ එළියට ගන්න. වර්ගයේ එළියට ගත්ත ගමන් මේ පූර්ණ වර්ගයක් විදිහට ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට sin cos ගුණිතේට මට දාන්න පුළුවන් sin 2x බෙදීම 2 කියලා. sin 2x බෙදීම 2. එයාගේ වර්ගය තමයි උතන තියෙන්නේ. එහෙනම් ඉතින් ওই වර්ගයේ ප්‍රසාරණය කරන වෙන කරන්න දෙයක් නැහැ. අපි පෙන්වන්න ඕනේ ඉලක්කමක් දන ඉලක්කමක් වාරයක් cos 4x කියලා. ඒ කියන්නේ සරලව 5 දන 3යි cos 4x කියලා. මට ඕනේ මෙතන cos 4x කෙනෙක් තාම. ඔයාලා cos ගානවා කියන එක අමතක කරන්නම ඔළුවේ දාගන්න ඕනේ 4ක් වෙන්න ඕනේ. බලය තනි බලයක් වෙන්න ඕනේ. කියන්නේ බලයක් තියෙන්න බෑ. ඕනේ 4x වෙන්නත් ඕනේ. හරි. එහෙනම් දැන් මේක ප්‍රසාරණය කරමු වෙන කරන්න දෙයක් නැහැ. ඒක රින 3 8 2 වර්ගයේ 4යි sin වර්ග 2x. දැන් මොකද කරන්නේ? ඕනේ 4x. ඒකත් cos නේද? දැක්ක ගම මතක් වෙනව මොකක්ද ළමයි? අපි 2යි a සූත්‍ර වල ඉගෙන ගන්නව මතකද? cos 2යි a සමානයි 1 රින 2යි sin වර්ග. ඒකෙන් අපි sin වර්ග උක්ත කළ සූත්‍රයක් මතක තියාගෙන ඉන්නවා. sin වර්ගය කියන්නේ කවුද? 1 රින cos 2යි a බෙදීම 2. ඔන්න ඔය සූත්‍රය මෙන්න මෙතෙන්ද පාවිච්චි කරනවා. මේක අටෙන් ගුණ කරලා දැම්ම ප්‍රශ්නයක් නෑ. අටෙන් ගුණ කරොත් මෙයා 8යි. මෙයා අටෙන් ගුණ විදිය 8 4ෙන් බෙදලා 2යි 3 වරක් 2 6ක් වෙනවා. ඊට පස්සේ සයින් වර්ගයක් මේ සයින් වර්ගයට එකපාරින් මම කමක් නැහැ නේ. අවුලක් නෑ. දාමු එක රින cos 2යි a බෙදීම 2. ඕ 2යි නෙමෙයි. කෝණේ තිබ්බනම් තමයි මොකක් වෙන්නද? 2යි වෙන්නේ. දැන් කෝණේ 2x නේ. කෝණේ දෙගුණයක් වෙලා මෙතෙන් එන්න ඕනේ. ඒකට කවුද දෙන්නේ? 4x බෙදීම 2 විදියට එනවා. අන්න එහෙම ලියුව ගාම මෙයා 8යි මෙයා 6 2කින් බෙදෙන ගමන් 3යි කියලා අපිට තේරෙනවා. 3යි 1 රින cos 4x ඔන්න 3ෙන් ගුණ කරන්න ඇතුළත දෙන්නේ රින 3යි 8ෙන් 3ක් කියනවා 5ක් කියලා එනවා. මතෙන් රින ධන 3ක් ඇවිත් 5 ධන 3යි cos 4x ඔන්න ඔක තමයි පෙන්නන්න තිබ්බේ. 5 ධන 3යි cos 4යි x බව පෙන්වන්න right. ඔන්න එහෙනම් අපි ඒක පෙන්නුවා. 8යි cos 6x ධන sin 6x. දැන් ඊළඟට අපිට කියන මොකද්ද? එනයින් අන්ක්‍රමයකින් O ඍණ 90ට වඩා විශාලයි හෝ සමානයි x ධන 90ට වඩා කුඩායි හෝ සමානයි සඳහා y සමානයි cos 6x ධන sin 6x
දල සරහනක් අඳින්න ප්‍රස්ථාරයේ දල සරහනක් අඳින්න තියෙන බොහොම සරලයි. පරාසය අපිට දීලා තියෙනවා ඍණානුමොත් ධනානුමොත් අතර. එතකොට ළමයි ඍණානුමොත් ධනානුමොත් අතර ඒකත් සමානව කියලා දීලා තියෙනවා. ඒ හින්දා ලොකුවට ගැටලුවක් නැහැ. මතක තියාගන්න ඔය ප්‍රස්ථාර අඳිනකොට මේ මෙන්න මේ දෙන අසමානතාවයේ විශාල ලකුණ ගැන සැලකිලිමත් වෙන්න. මොකද විශාල ලකුණ මෙහෙම මේ විදිහට තිබ්බොත් වල ප්‍රස්ථාරයේ පටන් ගන්නනේ තනයි ඉවර වෙන තනයි. මෙන්න මේ වගේ බෝලයක් දාලා ඒක පාට වෙන්නේ නැති වෙන විදිහට තමයි පටන් ගන්න. මොහොම තමයි යන්නේ. මොකක් හරි ප්‍රස්ථාරයේ. ඒක නිකන් හරියට බල පොඩි කාලේ සංඛ්‍යාරයේ කාල විශාල ලකුණු තිබ්බොත් මොකද කරන්නේ? බෝලේ දාලා මෙහෙම පාට කරනවා. දැන් මේක තිබ්බොත් මේ විශාලව සමාන ලකුණු. මේකත් පාට කරලා පාට කරනවා. දැන් මෙතන නම් සමාන ලකුණු තියෙද්දි එහෙම කරන්න අවශ්‍ය නැහැ. කොහොමද නිකන් අපි එතෙන්දීට අඳිනවා කියන්නේ ඒ පොයින්ට් එකට අපි යනවා කියන්නේ ඒක සමානව වගේ තමයි. දැන් විශාල ලකුණු විතරක් තියෙනවා ඒ පොයින්ට් එකට යන්න බෑනේ. ඒ යන්න බෑ කියන එක පෙන්වන්න එයාලා කියනවා රවුමක් ඇඳලා ඇතුළ පාට කරන්න එපා කියන. මෙහෙම දෙයක් කියනවා. එතකොට මෙතන අපිට එහෙම දෙයක් අවුලක් වෙන්නේ නැහැ. යාළ කොහොමද දීලා තියෙන මේක සමාන වෙනවා කියලා. එතකොට ඍණානුවට විශාලයම සමාන ධනානුවට කුඩායි කියන x සඳහා අපිට කියනවා y සමාන cos 6x ධන sin 6x එමගින් අරගෙන කොහොම හරි අඳින්න කියන්නේ. කොහොමද ඒක අඳින්නේ? y සමාන cos 6x ධන sin 6x අඳින්න තියෙන්නේ. කොහොමද නම් මේක කරන්නේ? දැන් අපි මේ වගේ දෙයක් දුන්නා. මතක තියාගන්න අපි අඳින්න දන්නේ තනි සයින් කෙනෙක් හරි කොස් කෙනෙක් හරි ඉන්න ප්‍රස්ථාරය විතරයි. දෙන්නෙක් එකට තියාගෙනවත් ඒ වගේ බල තියාගෙනවත් හොඳින්න දන්නේ නැහැ. ඒ හින්දා අපි ඒව අනිවාර්යෙන් ඒව වලට හරවනවා. එතකොට අපි දැන් උඩ cos x sin x ගත්ත කවුරු කියලාද? ඒක 8න් ගුණ වෙච්ච පදේ මේක කියලා. ඒත් මෙතන 8ක් නැහැ නේ. එහෙනම් 8න් බෙදමු නේද? 8න් බෙදුවට පස්සේ කවුද එන්නේ? 5 බෙදීම 8 නම් 3 බෙදීම 8යි cos 4යි. x මම උඩ ප්‍රකාශයේ මේක හදාගන්න 8න් බෙදුවා. එතකොට එන්න ඕනේ y සමානයි මේ ආකාරයේ ප්‍රකාශය. එහෙනම් මම මේ ප්‍රස්ථාරයේ ඇඳ කියන්නේ මේක ඇඳ කියන්නේ උඩ ඒක ඇඳ වගේ තමයි. ඉතින් දෙන්නම එකයි වෙනසක් නැහැ. එහෙනම් හරි. එහෙනම් මේක අඳිනවා. කොහොමද අඳින්නේ? ප්‍රස්ථාරයේ කලින්දී කෙටි ක්‍රමයක් තියෙන එක එක જાති ක්‍රම තියෙනවා. ඉතින් ඔයාලා අඳින ක්‍රමය පාවිච්චි කරන්න ඕනේ. මම අඳින ක්‍රමය මේ ගානින් පැහැදිලි කරන්න ඒක අල්ලගන්න. එතකොට අනිත් සනම් වලට උනත් ඒක ඇප්ලයි කරලා බලන්න පුළුවන්. අනිවාර්යෙන් උත්තර එනවා. බලන්න මෙතන කොහොමද දැන් මේ ප්‍රස්ථාරය අඳින්නේ? මුලින්ම අපිට කියලා තියෙන්නේ අඳින්න කියලා නේද? ඔව්. දල සරහනක් අඳින්න. ළමයි දල සරහනක් අඳින්න තියෙන්නේ පළවෙනිට මාල කෝණය ගැන අවධානය දෙන්න ඕනේ. කෝණය. කෝණය ගැන අවධානය දෙන්න ඕනේ. බලන්න. ඔයාලා දන්නවා මෙතන. ඒ කියන්නේ මේ අන්තිමට ඉතුරු වෙන ත්‍රිකෝණමිතික ශ්‍රිතේ sin හරි cos හරිනේ. එයා වර්ග නෙමෙයි. කොහොමද ඔයාලට වර්ග දෙන්නේ නැහැ ළමයි. එහෙම දුන්නොත් එහෙම වැඩේ ටිකක් දරුණුවට එන හින්දා එහෙම දරුණුත් නැහැ. නමුත් අර වර්ග දෙන්නේ නැහැ. සාමාන්‍ය තනි බලයක් තමයි දෙන්නේ. තනි බලයක් දුන්නට පස්සේ ළමයි හැම වෙලේම කෝණය x නම් ආවර්ත කාලයක් යන්න t කාලයක් යන්න ගෙවා යන කෝණය තමයි කවුද? 2යි. සරලවම වෙලාවක් නේ පැහැදිලි කරන්න. එහෙනම් මට ගලගෙන මෙන්න මේ වගේ එක. සයින් ප්‍රස්ථාරය ගත්තොත් මෙහෙමනේ. බලන්න එයා මෙතනින් පටන් අරන් ඒ නැවත ඒ විදිහේ චලිතයක් ලබා දෙන්න මෙතෙන් දෙන්නවනේ. ඉතින් ඒක නිකන් නැවත එතෙන් වෙනවා කියන්නේ වටයක් යනවා කියන්නේ සම්පූර්ණ වටයක් ගියාලම. වටයක් ගියාට පස්සේ ගත වන කාලය ඒක ආවර්ත කාලය. කියන්නේ මෙතන ඉඳන් මෙතෙන් යන ගත වෙන්නේ ආවර්ත කාලය. ආවර්ත කාලයක් ගෙවා යද්දි කෝණය කවුද? 360යි. බිඳුව ඉඳන් 360යි. මේ ඇන්ද මොන ප්‍රස්ථාරයද? y සමානයි sin x නේ. කෝණය x වෙනකොට ආවර්ත කාලයක් යන්න 2.5 කෝණයක් හෙවත් 360 කෝණයක් ගෙවා ගියා. ඔන්න ඕකයි කාරණාව. ඒ හින්දා තමයි අර ඒ වගේ දෙයක් එතන ඇති කියන්නේ. එතකොට දැන් මෙතන තියෙන්නේ මොකද්ද? ඔයාලද බැලුවම තියෙනවා. හරි. x නම් ආවර්ත කාලය 2.5. එතකොට 4x නම් 4x නම් ආවර්ත කාලය අඩු වෙනවා. ඒක ඔයාලම හිතලා බලන්න කෝණය වැඩි වෙන්න ප්‍රස්ථාරය හැකිලෙනවා වගේ වෙනවා. හරි. හැකිලෙනවා වගේ නෝ නිකන් ඔයාලා දෙක තුනක් ඇඳලා බලන උදාහරණයකට නිකම්ම තේරෙයි. එහෙම තේරෙන්නේ නැත්නම් ළමයි නිකන් කම්මැලි වෙන්න එපා අනිවාර්යෙන් ඉඳලා බලන්න. නමුත් ඕනනම් Google එකේ උනත් graph calculator කියලා ගහන්න. එතකොට මුලින්ම වෙබ්සයිට් එකේ මුල් මේක දෙක වගේ ඒකට ගිහින් equation එක ගහුවම මේ සමීකරණය ගහුවම ඒ ප්‍රස්ථාරයේ දල සරහන වලට ලබා ගන්න පුළුවන්. ඇත්තටම හරි සරහනක් ඒ අපිට වැදගත් වෙන දල සරහන නැහැ. නිකම් ඔයාලට තේරෙනවා ළමයි එතකොට. එතකොට මෙතන 4x නේ තියෙන්නේ. එතකොට 4x නම් ආවර්ත කාලයක් ලබා දෙන්නේ මොකද්ද? මතක තියාගන්න 2.5 බෙදීම 4ක්. අන්නේ රටාව. හැම වෙලේම මේකෙන් බෙදමු. එතකොට 2.5 බෙදීම 4 කියන්නේ කවුද? 5 බෙදීම 2යි. ඒ කියන්නේ දැන් අපේ ආවර්ත කාලය 90යි. ළමයි අපිට ආවර්ත කාලයෙන් වැදගත් වෙන්නේ ඒකෙනුත් 4න් එකක්. ඒ කියන්නේ දැන් මේ 4ක් ඉඳන් නෙමෙයි හරිද ළමයි? මෙතන 4 මේ කෝණේ 4 අපින් 4ෙන් බෙදුනේ. අපිට කොහොමද හැම වෙලේම වැදගත් වෙන්නේ ආවර්ත කාලයෙන් 4න් එකක්. මොකද ආවර්ත කාලයෙන් 4න් එකක් කියලා කියන්නේ දැන් හිතන්නකෝ ආවර්ත කාලයක් 90කින් නම් යන්නේ ආවර්ත කාලයෙන් 4න් එකක් කියන්නේ
90න් 4න් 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 කියන්නේ කවුද? ඔක 4න් බෙදෙනවා. ඒතර 4 2 8යි. 4න් බෙදෙනවා. 4න් බෙදෙනවා කියද්දි ඊට තමයි මේ වැඩි ගුණ වෙන්නේ. ඒතර 4 2 8ක් කරනවා. එතකොට ළමයි ඇයි මම ආවර්ත කාලෙන් 4න් නැග්ගත්තේ? ආවර්ත කාලෙන් 4න් නැග්ගත්තේ ඕක සයින් ප්‍රස්ථාරය තුලින්ම හිතා ගන්න පුළුවන් මේ. මෙහෙමනිකේ. ඔන්න ආවර්ත කාලය. පේනවද ළමයි? ආවර්ත කාලයෙන් 4න් එකක් කියන්නේ මෙන්න මේ කාල ටිකනේ. මේ කොටස් 4කට බෙදෙනවා. හැම වෙලේම මොකද වෙන්නේ? මැද්දේ මේ තියෙන මැද්ද රේඛාව. මේ තියෙන උපරිම රේඛාව, මේ තියෙන අවම රේඛාව. මේ බලන්න. ආවර්ත කාලයෙන් 4න් එකක් යනකොට මැද්දේ ඉඳපු කෙනෙක් උඩට යනවා. උඩේ ඉඳපු කෙනෙක් මැද්දට එනවා. මැද්දේ ඉඳපු කෙනෙක් පල්ලෙහාට යනවා. පල්ලෙහා ඉඳපු කෙනෙක් මැද්දට යනවා. අන්න ඒක කතන්දරය තමයි. අන්න ඒ වගේ දෙයක් එතන තියෙනවා. එතකොට අන්න ඒ හින්දා තමයි අපි ආවර්ත කාලයෙන් 4න් එකක් හැම වෙලේම අරගන්නේ. රයිට්. එතකොට ආවර්ත කාලයෙන් 4න් එකක් 5 මටක් කියලා අපිට 5 මට කියන්නේ 45ත් එකට බෙදුවම එක් කියලා ඔයාලා දන්නවනේ ළමයි නේද? 5 4ත් එකට බෙදුවම ඒ කියන්නේ 22මාරක් තමයි අපිට එන්නේ. හරි. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ අපි කරන්න ඕන දේ තමයි මේකේ මැක්ස් එක මින් එක හොයාගන්න ඕනේ. y max එකයි y min එකයි. ඒක නම් හරිම ලේසි. මේක හොයන්න ඕන නම් අසමානතාවක් හැසිරෙන ලියන විදිහත් පුළුවන් කරන්න කවුරුල්ල මේක එහෙම ගන්න කරන්නත් නැහැ. එතකොට මෙතන 5 බෙදීම 8 ධන 3 බෙදීම 8 cos 4x කියන්නේ මෙතන තියෙන විචල්යයි. මතක x නේ විචල්ය. x වෙනස් වෙනවත් එක්ක cos කැලේ වෙනස් වෙනවා. හැබැයි මේ ඉලක්කම් ටික වෙනස් වෙන්නේ නැහැ ළමයි. එතකොට ඔන්න ඔය වරහණක් එන්නේ. එතන බලන්න ඉස්සරහා ලකුණ දන නම් මේක උපරිමයක් වෙන්න මේ අගේ උපරිමයක් වෙන්න මේ වරහණ ඇතුළට එන්න ඕනේ. උපරිම අගේ කීයද? cos වලට ගන්න පුළුවන් උපරිම අගේ ධන එකයි. ඉස්සරහා ලකුණ ධනයි නම් මේ සම්පූර්ණ සමස්තය අවමයක් කරන්න වරහණ ඇතුළත් අවමයක් එන්න ඕනේ. ගන්න පුළුවන් අවමය වෙන එකයි. ඉතින් මේක සුළු කරන්න ළමයි දැක් බැලුවම තේරෙනවා 5 3 8 8 බෙදීමට එකක් කියලා. මෙතන පහෙන් ඍණ 3ක් කියලා සෙට් වෙන්නේ ඍණ 3ක් ආව ගමන් මොකද වෙන්නේ? පහෙන් 3ක් අඩු වෙනවා. පහෙන් 3ක් කියන්නේ කීයද? 2යි. 2 බෙදීම 8 කියන්නේ 1 බෙදීම 4ක් කියලා එනවා. එහෙනම් max එක එකයි. min එක 4න් එකයි කියලා අපිට ලැබෙනවා. right. එහෙනම් ඕක හරි max එක min එක හරි. ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? ඊට පස්සේ වල කරන්න ඕනේ දේ තමයි මේකේ කැමැත්ත වෙනවා කැමැත්තක ළමයි max එකක් හරි min එකක් හරි ලබා දෙන එක එක්සකයක් හොයාගන්න අපේ අගේ පරාසයට අදාළ වෙගෙන වෙන 90 ධන 90 අතර පවතිනද ඒ කොහොමත් එහෙම පරාසයට සෙට් වෙන එකක් තමයි අපිට කොහොමත් එන්නේ ළමයි ඒක කියන්නේ බය වෙන්න එපා max එකක් හරි min එකක් හරි හොයාගන්න කැමති කෙනෙක් දැන් max එකක් හරි min එකක් හරි ලබා දෙන එක්සකේ හොයාගන්නේ කොහොමද ඒක අපි කරන්නේ මේ අවස්ථාවේදී මේ කොස් කෑල්ල සමාන වුණේ කාටද කියලා. දැන් ඒ කියන්නේ මේ කොස් 4x නේ වෙනස් වුනේ. මේ max එක හොයනකොට කොස් 4x එකයි. min එක හොයනකොට කොස් 4x වින එකයි. එතකොට කැමති කෙනෙක්ට සමාන කරන්න. මම කියන්නම් max එකෙන්. max එකක් ලබා දෙන එකක් මම හොයන්නේ. එහෙනම් max එක ලබා දෙනකොට කොස් 4x සමාන වෙන කාටද? එකට. දැන් දීර්ඝ ක්‍රමයට කරද්දී මේක නම් සාධාරණ විසඳුම් දාලා එහෙම එහෙම කරනවා. නමුත් මෙතනදී එහෙම ගැටලුවක් නැහැ ළමයි. මෙතන ඔයාලා එකාගෙන් හොයාගන්න ඕනේ. අපි පරාසයට අදාළ එකක්. ඉතින් සාමාන්‍ය විදිහට ඒක කරන්න. සාමාන්‍ය වල ඇප්ලයිඩ් ගාන ෆිසික්ස් ගාන එකේ දුන්නොත් සාධාරණ උත්තර දෙන්නේ නැහැ නේ. නිකම් මොකද සමාන කරන්න ඕනේ. අන්න ඒ විදිහට කරන්න. ඒක කියන්නේ කොස් බිඳුව. එහෙනම් 4x සමානයි බිඳුවක 2 සමානයි කිය බිඳුව. ඔච්චරයි. අපේ පරාසයට අදාළවම තියෙනවනේ. ඍණානුව ධනානුව අතර බිඳුව තියෙනවා. එහෙනම් අපි දන්නවා x බිඳුවේදී මොකක් වෙනවද? x බිඳුවේදී උපරිමයක් එනවා. උපරිමය කියන්නේ එකක් එනවා. පැහැදිලිද? ඔච්චර. දැන් එහෙනම් තියෙන්නේ ප්‍රස්ථාරය මෙන්න. තව ප්‍රස්ථාරයේ මෙහෙමයි. ළමයි ඒ කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රස්ථාරයේ පටන් ගන්න තැන ඉවර වෙන තැන y අක්ෂය කැපෙන තැන. ඒ කියන්නේ x සමානයි බිඳුවට ප්‍රස්ථාරයේ පටන් ගන්න තැන ඍණානුව ඉවර වෙන තැන ධනානුව මැද්ද කියන්නේ ඒ කියන්නේ මැද්ද නෙමෙයි ඇත්තටම y අක්ෂය කැපෙන තැන. ඒ මෙතනදී මැද්ද වෙනවා. නමුත් හැම අවස්ථාවෙදී මැද්ද නෙමෙයි y අක්ෂය කැපෙන තැන. ඒවත් x බිඳුව වන අවස්ථාවේ y අගෙන් හොයාගන්න ඕනේ. මේ අවස්ථාවල y අගෙන් හොයාගන්න ඕනේ. නමුත් ළමයි ඒක කරන්න ඕනේ අපිට දීලා තියෙන එකෙන් එන්නේ නැත්නම් විතරයි. මොකද මේක දිහා බැලුවම ඔයාලට තේරෙන්න ඕනේ අර x බිඳුවේදී මොකද වෙන්නේ? බිඳුවේදී උපරිමයක් එනවා. එතකොට ආයේ x බිඳුවේදී කියලා y අගයක් හොයන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ y අක්ෂයේ කැපෙන්නේ කීයේද? එකේදී. මොකද x බිඳුවේ y එකයි කියලා නේද? එතකොට මේක නිකන් රටාවක් tie වගේ තේරෙනකොට ආයේ අමුතුවෙන් ඔයාලා පටන් ගන්න තැන ඉවර වෙන තැන හොයන්න මහන්සියක් වෙන්න අවශ්‍ය නැහැ. ඒක මේක බැලුවම තේරෙයි. ඔයාලා පළවෙනිම කරන්න ඕන දේ තමයි මේකට අදාළ පරාසිත දාලා මේක ඇඳ ගන්න. ඔයාලා අඳින්නේ දල සරහනක් කියන එක හැම වෙලේම ඔළුවේ තියාගන්න. මොකද හරියටම දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට කැපෙන ස්ථාන ටික ටර්න් වෙන පොයින්ට් එක හරියට වෙන්න ඕන ඒ ප්‍රමාණවත්. බලන්න බිඳුවත් 90ත් නේ. ඔයාලා කැමති ગેප් එකක් ගන්න.
කැමති ගැප් එකක් ගන්න. ඒක ගැටලුවක් නැහැ. ඔය ගත්තා කියමු. මේ වගේ. දැන් මෙයාලා කිව්වේ කවුද? මෙතන ඍණානුව ධනානුව. අපි හොයාගත්ත මින් එක 4 එකයි මැක්ස් එක එකයි. එතකොට මේ හරි ඩොට් එකටම අදින්න ඕනේ නැහැ ළමයි. අපි හිතමු මේක 4 එකයි කියලා. එතකොට එක ඕනනම් මෙතන ඉන්න කමක් නැහැ දාමු. ඒක හරියටම අවශ්‍ය නැහැ. මැක්ස් එක එකයි. හරි. ඊට පස්සේ මැක්ස් එක ගාවින් පොඩි කඩේරක් ගහගන්න. එතකොට අපිට ඒක පැටලෙන්නේ නැහැ. ඔයාලා කඩේරක් ගහන්න අවශ්‍යත් නැහැ. පොතේ රූල් තියෙනකොට පේනවා එක. ඔන්න ඕක. ඒක තමයි. එතකොට මේ දින ප්‍රස්තාරේ පටන් ගන්න තැන මේ දින ඉවර වෙන්න තැන. දැන් බලන්න ඊට පස්සේ මේ ප්‍රස්තාරයක් මැද්දේ කටු ටික බෙදන්න ඕනේ. ඒ කියන්නේ මේ අක්ෂය බෙදන්න ඕනේ. කැපෙන මේ කොහොමද වෙන්නේ කියලා. ඒ අක්ෂය බෙදෙන එක බොහොම සරලයි හරියට තේරුම් ගන්න. පොඩ්ඩක් මහ පොදු සාධකය හොයනවා කියලා කතන්දරයක් එනවා. මහ පොදු සාධකය කියන්නේ යම් ඉලක්කම් ටිකක් බෙදෙන වැඩිම ඉලක්කමනේ නේද? ඒ කියන්නේ 10යි 5යි 15යි ගත්තොත් 5. පහෙන් තමයි 3 දෙනාම බෙදෙන වැඩිම ඉලක්කම. අඩු ඉලක්කම එකනේ. හරි. මහ පොදු සාධකයේ වැඩි බෙදෙන ඉලක්කම 5. එතකොට මේකෙත් කෝණ වලට අවධානය දෙන්න. කෝණ වලට අවධානය දෙන්න කියනවලු. තමයි මේක දිහා බලමුත් එන කෝණ මොනවද? මෙන්න මේ කෝණයට අවධානය දෙන්න. ඔයා මැක්ස් එක හරි මින් එක ඔය කොහරි කෝණයට. ඊළඟට අවධානය දෙන්න ආවර්ත කාලයෙන් 4 වෙනි එක ආපු කෝණයට. ඔන්න ඔය කෝණ දෙක ගැන හිතන්න. ඔය කෝණ දෙකේ බෙදෙන මේ කියන්නේ ඔය දෙක දැක්කම වෙන මහපුස්සාදගේ ඇත්තටම මහපුස්සාදේ කියන එක හිතන්න බෑ මොකද මෙතන බිඳුවක් වෙනවනේ. ඒතර නිකන් මුකුත් නැහැ වගේ. එහෙමනේ මේ අර ඇත්ත කතන්දරේම අපි මේ ප්‍රස්තාරේ කටු ටික බෙදෙන්නේ කොහොමද කියලා බලනවා. දැන් මෙතන තියෙන්නේ බිඳුව. මෙතන තියෙන්නේ 45 දෙකට බෙදෙන 22මාර. එතකොට මේ දෙන්නම නියෝජනය වෙන විදිහට මේක මම බෙදලා අඳිනවා නම් කොහොමද බෙදන්න ඕනේ? ඒක හරියටම තේරුම් ගන්නවා මෙන්න මෙච්චරයි. එක්ක ඔයාලට ඇදෙන 30 ඒ වගේ. මේ බිඳුව 94 කියන කෑල්ල ඇදෙන්න පුළුවන් ආකාර කිහිපයක් තියෙනවා. 30 ඒ වගේ ඇදෙනවා. එතකොට එන්නේ 30යි 60යි. ඒකත් ආයේ දෙකට බෙදලා ඕනනම් දෙන්න පුළුවන් කවුද? 15යි. 15 30 45 60 75. ඒ කියන්නේ 5 බෙදීම 12 කොටස් වලින් ඉන්න පුළුවන්. අනිත් එක තමයි 5 බෙදීම 8 කොටස් වලින් ඉන්න පුළුවන්. ඒ කියන්නේ 22මාර. 22මාර කොටස් වලින් එන්න පුළුවන්. 22මාර 45 ඊට පස්සේ 45ට 22මාරක් එකතු වුණාම ඊන ගන්නේ සරලව තේරුම් ගන්නනේ 5 බෙදීම 8යි. ඒ වගේ දෙකක්, ඒ වගේ තුනක්, ඒ වගේ හතරක්. ඒ විදිහට එනවා. හරි. එතකොට එහෙනම් මේක දැක්කම තේරෙනවා අපිට 5 බෙදීම 8 කොටස් වලින් මේක එන්න ඕනේ. 5 බෙදීම 8 කොටස් වලින් මේක එන්න ඕනේ. එහෙනම් අපි ඒක මාර්ක් කරගමු 5 බෙදීම 8 කොටස් වලින් එන්න ඕනේ. සරලව දාගන්න. මුලින්ම මම මේක බෙදන්නම් දෙකට. දෙකට බෙදුවම කවුද එන්නේ? 45යි 45. ඕකත් දෙකට බෙදලා නේද? ඕකත් දෙකට බෙදලා තමයි අර 5 බෙදීම 8 කෑලි ටික. 5 බෙදීම 8යි මෙයා ඒ වගේ දෙකක්. එතන 5 බෙදීම 4 නේ. 5 බෙදීම 4යි. මෙතන 5 බෙදීම 8 වගේ 3ක්. ඇත්තම කිව්වොත් මේ 5 බෙදීම වගේ 5 බෙදීම 8 වගේ දෙකක් ඉන්නේ. ඉතින් ඒක සුළු කරාම ඉන්නේ 4නේ. ඒ හින්දා තමයි ඒක දැන් ඉස්ලාමයේ මෙතනින් එනවා ඍණ 5 බෙදීම 8ක්. මෙතනින් ධන 5 බෙදීම 8ක්. ඒවත් ඔච්චරම මේ හරියටම අඳින්න අවශ්‍ය නැහැ ළමයි. ඔයාලට පේන්න ඕන හින්දා මම මේ විදිහට මේක කරනවා. ඊට පස්සේ තව මේකේ මැද්ද රේඛාවත් ඔයාලා දාගන්නවා නම් ගොඩක් හොඳයි. එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මැද්ද රේඛාවත් දාගන්න මේ ප්‍රස්තාරයේ මැද්ද එන විදිය. මම එක කියලා අරගෙන තින්නේ උඩ නේද ළමයි. මම වැරදියට ඒ රේඛාව අරගෙන ගැටලුවක් නෑ. අපි එතනම දාගමු කියලා. පරිමාණයට එන්න තියෙ කමක් නෑ. මෙතන දාගන්න එක කියලා. එතන දාගමු එක කියලා. එතකොට මේ මැද්ද රේඛාව මේ ප්‍රස්ථාරයක් ගත්තම මේ සෛනාකාර වක්‍රවල අනිවාර්යෙන් මේක මේ හරියටම එක්ස් අක්ෂයෙන් ඕන කියලා නීතියක් නැහැ. කොහේ හරි තැනක මැද්ද රේඛාවක් තියෙනවා. එතන මොකද්ද මේ මැද්ද රේඛාව? මතක තියාගන්න අපිට ඒ දෙන ප්‍රස්ථාර ආකාරයේ මැද්ද රේඛාව හොයගන්න අමාරු නෑ. ඔයාලට මෙතනින් උනත් හොයාගන්න පුළුවන්. කියන්නේ මැක්ස් එක එකයි මින් එක 4න් එකයි නම් මැද්ද කියන්නේ ඉතින් මොකද්ද? මේ දෙන්නගේ එකතු බෙදීම දෙක කියලා එහෙම ගන්න පුළුවන්. නමුත් එච්චර කට්ටක් ගන්න එපා. ඔය මැද්ද රේඛාව වෙන්නේ හැම වෙලෙම මෙන්න මේ ත්‍රිකෝණමිතික ශිතේ මේ පඳින ප්‍රස්ථාරයට පිටින් එකතු වෙලා තියෙන මෙන්න මේ අග. ඒ කියන්නේ 3 බෙදීමට වාරයක් cos 4x ධන 5 බෙදීමට අන්නේ පිටින් වෙනම එකතු වෙලා තියෙන අගයක් තියෙනවා. එතකොට එන්නේ අගේ තමයි අනිවාර්යෙන් මැද්ද වෙන්නේ. ඒ කියන්නේ 5 බෙදීමට තමයි මේක මැද්ද වෙන්න ඕන. 5 බෙදීම 8. 5 බෙදීමට තමයි මැද්ද. මේ මැද්ද අත්‍යවශ්‍යත් නැහැ. නමුත් ඒක තියෙනකොට ගොඩක් පිළිවෙලටම ප්‍රස්තාරේ අඳින්න පුළුවන් ඔයාලට. දැන් කොහොමද ප්‍රස්තාරය අඳින්නේ? දැන් ප්‍රස්තාරය අඳින එක මහලු ප්‍රමාණ දෙයක් නෙමෙයි ළමයි. කොහොමද අඳින්නේ? ඔයාලා දන්නවා x බිඳුවේදී max එකක් ලබා දෙන්න. ඒ කියන්නේ x බිඳුවේදී max එකක් ලබා දෙන්න. මෙන්න මෙතන එක පොයින්ට් එක. ඊට පස්සේ ඔයාලා දන්නවා ළමයි ආවර්ත කාලයෙන් 4න් එකක් කීයද? ආවර්ත කාලයෙන් 4න් එකක් කියන්නේ 5 බෙදීම 8ක්. ඒ කියන්නේ මම මේ මාක් කරපු එක කොටසක්.
ඒ කියන්නේ මාක් කරපු එක් කොටස ආවර්ත කාලය යනකොට මොකද වෙන්නේ? ආවර්ත කාලයෙන් හතරෙන් එක යනකොට මොකද වෙන්නේ? උපරිමයේ ඉඳපු කෙනෙක් කොහෙට එන්න ඕන? මැද්දට එන්න නෙමෙයි. ඔන්න ආවර්ත කාලයෙන් හතරෙන් එකේ 5 බෙදීම 8. ඒ කියන්නේ 5 බෙදීම 8ක දුරක් මෙහෙට එනකොට මැද්දට ආවා. තව 5 බෙදීම 8ක දුරක් එනකොට පල්ලෙහාට ආවා. තව 5 බෙදීම 8ක දුරක් එනකොට මැද්දට ආවා. ආයේ උඩට ගියා. අන්න දැක්කනේ. ප්‍රස්ථාරය පටන් ගන්න තැන ඒ කියන්නේ ඉවර වෙන තැනදී ආය 아무තෙන් හොයන්න අවශ්‍ය නැහැ වයියගේ. අපිට කෙලින් වෙනවා එකයි කියන්නේ. මෙතනත් ආයේ මැද්දට එනවා. ආයේ පල්ලෙහාට යනවා. ආයේ මැද්දට එනවා. ආයේ උඩට යනවා. දැක්කනේ. පටන් ගන්න තැනදී ප්‍රස්ථාරය හොයන්න අවශ්‍ය නැහැ. නිකම්ම එනවා. ඒ වගේම ළමයි අර අසමානතා ලකුණේ සමාන ලකුණු තිබ්බ නිසා බෝලයක් ඇඳලා පාට නොකර තියන්න අවශ්‍ය නැහැ. කෙලින්ම පාට කරන්න අවශ්‍ය නැහැ. ඒක ඔය විදිහට දැම්මම හොඳටම ප්‍රමාණවත්. එහෙනම් ඔන්න ඔය විදිහට අපිට ප්‍රස්ථාරය දෙන්න පුළුවන්. රයිට්. එහෙනම් ඒ ලකුණුත් හරි මෙච්චර මේ සංකීර්ණ වෙන්න අවශ්‍ය නැහැ ළමයි. මම ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ තමයි මේක හොඳටම මේ විදිහට කරේ. අවසාන වශයෙන් අපිට දීලා තියෙන මොකද්ද? අවසාන වශයෙන් අපිට කියලා තියෙනවා මෙන්න මේකත් මේ දැන් කාලෙත් තාම දෙයක් තමයි. ඉතින් ඕක ඔය ප්‍රස්ථාරයේ විසඳුම. අපිට කියන්නේ මොකද්ද? එම පරාසය තුල y සමානයි k සමීකරණයට අවස්ථා හතරක් දීලා විසඳුම් නැති වෙන්න විසඳුම් දෙකක් විසඳුම් තුනක් විසඳුම් හතරක් තියෙන්න පුළුවන්. කේවල අගේ හෝ අගේ පරාසය ප්‍රෝහණය කරන. ඒ කිව්වේ මොකක් ගැනද මේ කියන්නේ? y සමානයි k සමීකරණයට. ඒ කියන්නේ y සමානයි k සමීකරණයක මෙන්න මේ කියන කතන්දරේ තේරුම් ගන්නවා. එතකොට මේක මහලුක අමාරු දෙයක් නෙමෙයි. මහලුක අමාරු දෙයක් නෙමෙයි. දැන් මෙයාලා කියනවා y සමානයි k සමීකරණය. y සමානයි k සමීකරණය කියන්නේ y සමානයි k සමීකරණය. මොකක්ද මේ කියන්නේ? පළවෙනි අවස්ථාවෙන් කියන විසඳුම් නොමැති වීමට. දැන් විසඳුම් නොමැති වීමට කේවලගේ පරාසය. අහන්නේ කේවල. ඉතින් දැන් k කියන්නේ කවුද? y නේ. ඉතින් කේවලට විසඳුම් නැති පරාසයක් හොයනවා කියලා අපි හොයන්නේ කවුද? y වලට විසඳුම් නැති යගේ පරාසය. k වලට විසඳුම් දෙකක් තියනගේ පරාසයක් හොයන්නේ කියන්නේ. y වලට විසඳුම් දෙකක් තියනගේ පරාසය. මොකද k කියන්නේ y. ඉතින් 아무තේ හිතන්න දෙයක් නැහැ. එහෙනම් අපි y යගේ පරාසය ගැන හිතමු. එයාට අගයන් තියෙන්නේ කොහෙද? කොහෙද තියෙන්නේ නැත්තේ? කොහෙද විසඳුම් දෙකක් තියෙන්නේ? කොහෙද තුනක් තියෙන්නේ? අන්න ඒවා. ළමයි එතකොට ඔයාලා මේ බලන්නත් පොඩ්ඩක් අර විසඳුම් එහෙම තේරෙන්නේ නැති ළමයෙක් ඉන්නවනම් එයාට ප්‍රශ්නයක් තියෙනවා. ඇයි මොකක් ගැනද මේ කියන්නේ? මොනවද මේ විසඳුම් කියන්නේ? විසඳුම් කියලා කියන්නේ හරිම ලේසි දෙයක් ළමයි. ඒ කියන්නේ මෙහෙමයි. දැන් විසඳුම දැන් හිතලා බලන්නකො මෙහෙම. ඒකෙන් අදහස් කරන්නේ එකම y යගේ ලබා දෙන x අගයන් සමහරලාට එකක් තියෙනවා. සමහරලාට දෙකක් තියෙනවා. සමහරලාට තුනක් තියෙනවා. සමහරලාට පවතින්නත් බෑ. අර ඒ වගේ. ඒ කියන්නේ ඒ කියන්නේ එකම y අගය ලබා දෙන x අගයන් සමහරලාට පවතින්නේ නැහැ. සමහරලාට 1යි, සමහරලාට 2යි, සමහරලාට 3යි. ඇයි එහෙම කිව්වේ? ඒකටත් හොඳ උදාහරණේ සයින් වක්‍රය. සයින් වක්‍රය ඇතුලේ කොහොම ඉගෙන ගන්න පුළුවන් නේද? සයින් වක්‍රය ගත්තොත් ඔයාලා හොඳටම දන්නවා. දැන් මම කියන්නම්කො භාගය කියලා. භාගය අපි දන්නවා 30දී. සයින් 30දී එනවා. දැන් භාගය කියලා ගන්න පුළුවන් සයින් 30 විතරද? එහෙම දෙයක් නැහැ. ඒකනේ අපි සාධාරණ විසඳුම් වලදී කියන්නේ n5 ධන ඍණ එකෙන් බල එහා පැත්තේ කොහොනේ කියන්නේ. අන්න ඒක ළමයි කතන්දර. ඒ හින්දා එකම අකය එකම y අකය ලබා දෙන x කියන්නේ මොකද වෙන්නේ? සයින් එකේදී බර ගානක් තියෙන කියන අනන්තයක් විතර තියෙනවා. දැන් මෙතන අනන්තයක් ගැන කතා කරන්නේ නැහැ. මොකද අපි මේ ප්‍රස්ථාරයේ ඍණාණු විඳන් ධනාණුන්ට විතරයි ලිමිට්ලා තියෙන්නේ. එතකොට අපි හොයන්නේ මේ පරාසය තුලදී මෙන්න මේ කියන අවස්ථාවල විසඳුම් කීයකින් හම්බ වෙනවද කියලා. ඒ අවස්ථාවලට. එතකොට දැන් හිතලා බලන්න. මම නිකන් කියන්න. මේ ප්‍රස්ථාරයේ මෙන්න මේ සයින් වක්‍රයේ මෙතෙන්ඩයි ලිමිට් වුණා කියලා හිතන්න. ඔය අතර විතරයි දැන් තියෙන්නේ. හරි. එහා පැත්ත මේ පැත්ත අමතක කරන්න. විසඳුම් මොකද වෙන්නේ? දැන් හිතලා බලන්න. y වලට විසඳුම් දෙකක් පවතින අගය පරාසය වෙන්නේ මොකක්ද? වෙන y වලගේ පරාසය ගැන කරනවා. y වලට විසඳුම් දෙකක් කියන්නේ බලන්න එකම අගය ස්ථාන දෙකකින් හම්බෙන්න ඕනේ. ඒ කියන්නේ බලන්න. ඔයාලා මේ වගේ රේඛාවක් ගහන්න. මෙන්න මේ වගේ y අගයක් හිතන්න. මේ පැත්තට රේඛාවක් ගන්න. මොකද වෙන්නේ? එක තැනකදී කපනවා. එතන එක විසඳුමක් තියෙනවා. විසඳුමක් කියන්නේ අතරම x අගයක් ළමයි. ඒ කියන්නේ y සමානයි fx දී ප්‍රස්ථාරණ වැදෙන්නේ. මේ එකම y අගය ලබා දෙන x අගයන් දෙකක් තියෙන්න ඕනේ. ඒකයි කතන්දරේ. උදේට බලන්න මේ එකම y අගයට එක x අගයක් ආවා හරි පො. තව එකක් මොකද වෙන්නේ? මෙතනදිත් කැපෙනවා. මෙතනදිත් වෙනවා. අන්න එහෙම කතාවක් තමයි මේ තියෙන්නේ. හැබැයි එතනත් දෙකක් නෙමෙයිලා මේ පැත්තත් කැපෙනවා වගේ. ඒක තුනක් වෙනවා. ඒ කියන්නේ එකම y අගේ
එකම y එකේ x අගයන් 3කින් ලබා දෙන. ඒතර විසඳුම් 3ක් තියෙනවා කියලා කියනවා. රයිට් මම හිතනවා ළමයි තේරෙන්නේ නැති කියලා පොඩ්ඩක් අපි මේකේ ගිහින් බලමු. මේක මකන්න ගියොත් අවුල් වෙනවා නේ හින්දා මෙහෙම කියමු. අපි ගිහින් බලමු එහෙනම් පළවෙනිම කියලා තියෙන මොකද්ද? විසඳුම් නොමැති වීමට. විසඳුම් නොමැති වීමට කියන්නේ විසඳුම් නොමැති වීමට කියලා කියන්නේ k වලට විසඳුම් පවතින්න බෑ කියන්නේ y වලට විසඳුම් පවතින්න බෑ. y වලට විසඳුම් පවතින්න බෑ කියන්නේ මොන පරාසෙද? ඔයාලා පළවෙනිම කරන්නේ ඇත්තටම මේ k කියන්නේ y සමානයි k කියලා කියන්නේ මොකද්ද? k කියන්නේ සාධාරණ යම්කිසි අගයක් අපි දන්නේ. අපි හිතමු k කියන්නේ මොකක් හරි මේ වගේ එකක්. එතකොට මේ වගේ කියලා මෙන්න මේ වගේ ස්ථානකින් කැපෙන්නේ. එයා තමයි k. ඒතර y සමානයි k කියලා කියන්නේ කොහොමද? ඇත්තටම y සමානයි k කියලා කියන්නේ මෙන්න මේ වගේ රේඛාවක්. ඔන්න ඔය රේඛාවක් කැපෙන ඡේදනය වෙන ස්ථාන ගැන තමයි ඔය කියලා තියෙන්නේ. පළවෙනි එක මොකද්ද? විසඳුම් නොමැති වීමට. බලන්න. විසඳුම් නොමැති වීමට කියන්නේ කිසිම ස්ථානකින් කැපෙන්න බෑ. ඔයාලා හොඳට බලන්න. මෙන්න මේ එක කියන එක හරහා රේඛාවක් ඇඳුත් මොකද වෙන්නේ? මම ඔක්කොම අවස්ථා ටික මේ මෙතනින් පැහැදිලි කරන්නම්. එක හරහා රේඛාවක් ඇඳුත් එක y යගේ එක කියන y යගේ x අගෙන් කීයකින් දෙනවද? අපි පරාසෙට 3කින් දෙනවා. එහෙනම් මේකෙදි මොකද වෙන්නේ? විසඳුම් තුනක් තියෙනවා. විසඳුම් තුනක්. ඕක තමයි තුන්වෙනි එකට උත්තරේ. ඕක තමයි තුන්වෙනි එකට උත්තරේ. අපි එහෙම කරමු කිව්වනේ. ඕක තමයි තුන්වෙනි එකට උත්තරේ. මොකද වෙන්නේ? එකම y යගේ x අගයන් තුනකින් ලබා දෙනවා. එතකොට y සමානයි කීයද? 1යි. විසඳුම් තුනක් ලබා දෙන k අගය අපෙන් අහන්නේ. ඉතින් y අගය නම් විසඳුම් තුනක් ලබා දෙන 1යි. ඉතින් y කියන්නේ k, ඒ හින්දා k සමානයි 1යි. සිම්පල්. ඊට පස්සේ මේ මැද්දේ අවස්ථාවක් ගත්තොත් මේ මම දැන් ඇදලා තියෙන කේ රූල වගේ ගන්න ගත්තම මොකද වෙන්නේ? ස්ථාන එකම ඒ අගේ k අගේ ලබා දෙනවා 1යි 2යි 3යි 4යි 4කින් බලන්න. තව රේඛා වුණ තරම් ඇදලා බලන්න ඒ අතර පරාසෙන්නේ. ඒත් 4ක් එනවා. නේ? ඒත් 4ක් එනවනේ. හැම වෙලේම 4 ස්ථානයකින් කැපෙනවා. 4 ස්ථානයකින් කැපෙනවා කීයනකන්ද? මෙන්න මේ 4න් එක්කින පල්ලෙහා පොයින්ට් එක එනකන්. එහෙනම් මේ අතර පරාසය හැබැයි පටන් ගන්න තැන ඉවර වෙන තැන ගෑවෙන්නේ නැතුව. මොකද එකේදී තුනක් තියෙනවා. x සමානයි 4න් එකේදී දෙකක් තියෙනවා. අපි එකත් මාක් කළේ. x සමානයි 4න් එකේදී විසඳුම් දෙකක් තියෙනවා. කියන අපෙන් දෙවෙනියට අහන්නේ විසඳුම් දෙකක් තියෙන කේවලගේ අගේ හෝ අගේ පරාසෙයි. ඉතින් y සමානයි 4න් එකේදීනේ අගයන් දෙකක් තියෙන්නේ. එහෙනම් k සමානයි 4න් එකේ තමයි අගයන් දෙකක් තියෙන්නේ. ඊට පස්සේ අපෙන් අහලා තිබ්බා අවසාන වශයෙන් අගයන් හතරක් පවතින විසඳුම් හතර. ඉතින් අපි දන්නවා එහෙනම් විසඳුම් හතරක් තිබ්බේ කොහෙද? විසඳුම් හතරක් තිබ්බේ මෙන්න මේ අතර. ඒ කියන්නේ හතරෙන් එකට වැඩි එකට අඩුයි. y අගේ නේද? y අගේ පටල ගන්න එපා. හරි එකට අඩුයි හතරෙන් එකට වැඩි ලියන්න එපා. නම හතරෙන් අනිත් පැත්තට යන්න ඕනේ. අපි උඩ ඉඳන් පල්ලෙහාට ආවා. හතරෙන් එකට වඩා විශාලයි k එකට වඩා උඩයි කියලා එන්නේ. එතකොට විසඳුම් නැත්තේ කොහෙද? විසඳුම් නැත්තේ බලන්න එකට වඩා උඩ ටිකේ රේඛාවක් ගහන්න කිසිම y අගයට x අගයක් පවතින්නේ නැහැ. හතරෙන් එකට අඩු රේඛාවක් ගහලා බලන්න කිසිම එකකට x අගයක් පවතින්නේ නැහැ. ඉතින් එහෙනම් මොකද වෙන්නේ? එකට වඩා වැඩි ටිකත් හතරෙන් එකට වඩා අඩු ටිකෙත් විසඳුම් පවතින්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් k කියන්නේ හතරෙන් එකට වඩා අඩු ටිකේ ඕන අනන්තයක් දාන්න ඉවරයි ඍණානන්තය කියලා. ඍණානන්තය නම් හතරෙන් එක දක්වා විසඳුම් පවතින්නේ නැහැ. එකට වඩා වැඩි අනන්තයට වඩා අඩු ටිකේ කියන්නේ එකත් අනන්තයත් අතර ටිකෙත් විසඳුම් පවතින්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන්. මේ වගේ රේඛා ළමයි ඇත්තටම මේ පෙන්වන්න ඕනේ නැන්දේ ඔක්කොම අඳින්න යන්න එපා එහෙම වුණොත් ඒ අවුල් යනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට සම්පූර්ණ ගන්න අවසන් කරන්න පුළුවන්. K එක විතරක් ඇඳලා තිබ්බොත් ප්‍රමාණවත්. ඒකට ඒක තේරෙනවනේ බලන්න කෙනෙක්වත් ඒක තේරෙනවා. මේ විදිහට ගන්න නම් ඇති ළමයි. ලොකු විස්තරයක් කියන්න අවශ්‍ය නැහැ. ඔච්චර. right එහෙනම් ඔකේ යගේ ප්‍රොසෙස් එක ඕනේ කරන්න right එහෙනම් ඒ විදිහට අපිට මේක අවසන් කරගන්න පුළුවන්.